කාලේ අඩිය පෙරමුද ගුණේ අයියේ. ගෙදර කවුද? ගෙදර කවුද? මහත්තයා අපි වේළුසුමන මරණාධාර නෑ සෝරි මරණාධාර සමිතියෙන් අඩුස්සයක් කරනවා. සල්ලි ඕනි බං. සල්ලි සල්ලි. සල්ලි දෙන්න. වෙන මොනවත් ගන්න නැද්ද? සල්ලි සල්ලි දෙයියන්ගේ මල්ලි. මහත්තයා මේ කාසි කාසි ගන්න නැද්ද? අනිත් අය නම් දීලා තියෙන්නේ නෝට්ටු. නෝට්ටු නෝට්ටු. මේක දාගනි. මගේ නමත් දාපන් ඈ. 200 දී එකක් දාපන් ඈ. දානවා කොට දාපන් එක දාපන් ඈ. ගෙන පොඩි අස්සනක් තියෙන පෑනක් ගන්න එන්න. ආ ඒ මේ මේ මොකද්ද මේ? ආ මේක නෙමෙයි ඒක නෙමෙයි. මේ මොකද්ද? මේකත්. ඒකත් නෙමෙයි. පොඩ්ඩක් ඉන්න ඈ. මේකත්. මේ භාණ්ඩේ. අවුරුදු කාලේ අඩිය පෙරමුද ගුණේ අයියේ. නැගිටපන්. පූ පොඩ ගෙදරට නිදා ගන්න එපා යකෝ. දැන් මගුලක්ද තාත්තේ? එද්ද උදේ පාන්දර නැගිටිනවා. මගුල අපට නිදා ගන්න දෙන්නේ නැද්ද බං? ඇත්ත. තෝ දන්නවද පොඩි එකා අද දවස මොකද්ද කියලා? අයියා තමයි දන්නේ. මොලකාරයනේ. කියපන් මගේ එක. අද මහ සිකුරාදා නේද? යකෝ දන්නේ නැද්ද? අද සිංහල දෙමළ අලුත් අවුරුද්ද කියලා ඔයාලා දන්නේ නැද්ද? දෙකින් බූරුවා. ලොකු මාමලා වගේ අයියයි මල්ලි එනවා කිව්වා. උන්ට කන්න බොන හරි දෙන්නත් එපා. දැන් උන් එක්කන් පලයන් කොහේ හරි ආවට පස්සේ. නංගි නෑ කිව්වේ නෑ. ලොකු මාමා දුව වඳින්න ඉන්නේ. තොපි වගේ කාලකන්ණින් දෙයිදුව ගැලපෙන්නේ නෑ යකෝ. තොපි කාලකණ්ණි. අවුරුදු කාලේ අඩිය පෙරමුද ගුණේ අයියේ. ආයුබෝවන් අයියන්ඩි. අයියන්ඩි මලයන්ඩි ඉඳගත්තා නම් ඇතුලෙන් ගිහිල්ලා. ඔයාලට කියන්න පුතාලා හරිද? ඔයාලා දැන් නම් අපේ ගෙදර ඉන්න මේ නසරානියෝ දෙන්න ඉන්නවත් දන්නේ නෑ. තෝ තෝ පොඩි එකෝ බිමට බහැපිය. ගෙදරට මිනිස්සු කොහොමද ඉන්නේ තෝ? මේ මූ මූ වගේ හැදියන් තෝ. තෝ අයියා නේද ඌට කියලා දීපන්. චුට්ට කියලා දීපන්. One minute later. මොකද්ද චූටි එක ඔය කිව්වේ? තාත්තේ one minute later කියන්නේ විනාඩියක් ඉන්න කියන්නේ. ඌ බං ලොකු අයියා ලොක්ක අයියා. එයා කෙල්ලෙක් ආ එක්ක බං, මල් කඩනවා. ලොක්ක අයියා. මට උඹලා බං නිදහසේ මලක්වත් කඩා ගන්න දෙන්නේ නෑනේ. ලොක්ක අයියා. මොකෝ කරන්නේ අද? ටිකක් අතප්පක් ගහන්න. ලොක්ක අයියා ටිකක් ගහනවාද මේ අලුත් අවුරුද්දේ? ඒක නම් මොනා කරන්නේ? කැරම් බතක් ගහනවා. බං මේ වැඩේත් හොඳයි ඈ. ඌ දෙකින් අප්ඩේට් නෑනේ ඔයාලා මෙතන මේ. අඩියක්වත් ගහමුද? ඈ අනේ මල්ලි මේ තාත්තත් ගෙදර නේ. ඒක මමනේ බලාගන්නේ. සල්ලි දෙන්නේ සල්ලි දෙන්න සල්ලි දෙන්න සල්ලි දෙන්න සල්ලි දෙන්න යමන් සල්ලි දෙන්න. දෙන්න. මොකද්ද බං තියෙන බ්‍රෑන්ඩ් එක? නයිවිසාගේ සුපිරි බ්‍රෑන්ඩ් එකක් තියෙනවා. හරිද? හැබැයි නගරේ බඩු වගේ නම් නෙවෙයි. ගමේ පෙරණ බඩු. යන්න. බඩු. වුණත් කමක් නෑ ටක් ගාලා එමු ඈ. යන්කෝ යන්කෝ. ඔය යවන. උඹ දැන් වැඩේ කරන්නේ පොලිසියේ ඉන්නේ උඹ. දෙන්න දෙන්න. හොඳයි අයියලා දෙන්න. යා. අයියේ. නැද්ද දන්නේ නෑ බං. උනේ අයියේ. ඇතුලේ. උනේ අයියේ. ආ හරි. කාසියක් උනේ එනවා. කවුද යකෝ කෑ ගහන්නේ? අයියේ. පැකට් හතරක් ගන්න නැති කීයද? මල්ලි මල්ලි මේ නතු තියාගන්න එපා. පොලිසිය ආවොත් තියන්න. පැකට් හතර පැකට් නෑ බං. මේක නම් බලන්න. බලන්න. මොන දාව පොව්ව නල්ලන්න බං. 2. ඔව් ඔව් කෝල් එක. හෙලෝ. ආ තාත්තේ මියා අයියලා දෙන්නට පල්ලෙහා වෙලපෙන්නන්න ආවා. ආ එන්නම් ගෙදර එන්නම් හරි එනවා. ආ දෙන්නම් මුන්ට අද හොඳ වැඩක්. අයියන්නි මට ෂොට් එක. අයියන්නි ෂොට් එක. මාපි අයියන්නි. කෝ මටත් දියා. මේ දියා. යකෝ යකෝ උඹ යකෝ උඹ දන්නවද මායි අයියන්ඩි බොනවා හරිද? අපේ තාත්තා හොඳයි හරිද? අපේ අප්පච්චි හොඳයි හරිද? තෝ දන්නවද ඩෝ? අඩෝ. ඒ. තාත්තා යකෝ. තාත්තා ගැන තමා කියවන්නේ අඩා. අඩේ තාත්තා. අපේ තාත්තා දැන් මෙතන හිටියා නම් මටයි මුටයි කොපි දෙන්නටමයි ගානඩෝ. දන්නවද? තාත්තා තමා අඩෝ. තාත්තේ. තාත්තා දැන් උඹට තාත්තා පෙන්නන්න. බුදු තාත්තේ ගහන්න එපා තාත්තා.